Hello guys, ඉතින් අද ප්ලේ කරන්න යන්නේ Takashi Ninja Warriors කියන ගේම් එකේ දෙවෙනි එපිසෝඩ් එක. ඒ කියන්නේ මං කලින් එපිසෝඩ් එකකුත් දැම්මා. මෙතනින් තමයි අපි කලින් එපිසෝඩ් එක නැවැත්තුවේ. ඒ එපිසෝඩ් එක බලපු නැති අය බලන්න. ඉතින් එක්කෙනෙක් අහලා තිබ්බා මේ ගේම් එකේ නම මොකද්ද කියලා. මේ ගේම් එකේ නම තමයි Takashi Ninja Warriors Samurai කියලා. ඉතින් ඒක හොඳින් මතක තබා ගන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව යන් අද වීඩියෝ එකට. ඉතින් ගයිස් කලින් එපිසෝඩ් එක නවත්තද්දිම මං ස්පෝන් වුණේ අපේ එතෙන්ට. මං ඒ ටික අර මේ අපි රීස්පෝන් පොයින්ට් සෙට් කරපු තැනට. එතකොට ආයෙ මං මෙන්න මෙතෙන්ට ආවා. ඔන්න එහෙනම් එකෙන් මුලින්ම අපෙන් ගේම් ඉල්ලන්න ඉන්නවා. හරිද? කලින් එපිසෝඩ් එකේ මං මුට ගැහුවා. හැබැයි කරන්න දෙයක් නෑ ආයෙත් උට ගහන්න වෙනවා. මං දැන් මුට ගහනවා. එනවා මෙතන මාත් එක්ක ගහන්න. මුට අපි පිහි පාරක් එල්ල කරමු. හරි. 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 ඉවරයි. මේ ටිකත් අපි කඩලා දාමු. යා. මේ ටික කැඩුවා. එතන මොකුත් නෑනේ. වැඩක්ද? වැඩක් නෑනේ. මෙතනින් අපි පොයින්ට් එක සේව් කරලා යන්. සේව් චෙක් පොයින්ට්. ආයි මොකද්ද ආවේ? හරි. එතන අපිට මොකක් හරි තියෙයිද බලමු. හරි මොකද්ද? මේවා හම්බුණා. මේ වගෙන් අපිට පුළුවන් කඩුවක් ගන්න. කඩුව මට වැදුනා. ආ ආ ආ. මෙතන ඉන්නවා කොල්ලෝ කටුස්සෙක්. ඉන්න. ඔන්න ඕකට එන්නම අපිට කඩුවට පවර් එකක් හම්බ වෙනවා. මට හම්බුනේ රතු පාට පවර් එකක්. මේක නම් මං දන්නේ නෑ. අපි මෙතනින් යන් අස්සන මෙතන පොඩි බොස් ෆයිට් එකක් වගේ එකක් තියෙනවා. පළවෙනි බොසාව. මෙතන චැට් එක පොඩ්ඩක් ඕගොල්ලෝ බලන්න. Taku, what are you doing here? Takashi, the Emperor has ordered me to not let anyone enter his dojo. I am Taku. I'm your general, and I මම මේ ටික ස්කිප් කරන්න. Came from the මෙන්න අපේ සටන පටන් ගත්ත අලියත් එක්ක. මුගේ බලේ ෆුල්, මගේ බලේ නෑ. දැක්කනේ ආයේ. මුගෙන් අපිට හීන ඩැමේජ් එකක් වෙනවා. අපිට මුට හීන ඩැමේජ් එකක් වෙනවා ඉතින්. කොහොමද? අද මම මූව මරලා ටික දුරක් ගිහින් තමයි එපිසෝඩ් එක ඉවර කරන්නේ. මෙන්න මේ වගේ තැනට ගියාම මූව හිර වෙනවා. එතකොට තමයි අපිට මුට ගහන්නම ලේසි. ඉතින් තව පොඩ්ඩයි තියෙන්නේ. හරි හරි. අපි පොඩ්ඩක් ෂෝට් කරලා ගහමු. හරි. ඌ ඉවරයි. දැක්කනේ ඊසි බතලයව. දැක්කනේ අර නයිට් වරයා ගාව අපි ඌව මැරුවම අපිට මේ ලොකු මේකක් හම්බුනා ඉතින්. හරි මං පොඩ්ඩක් ඒ හරිය වෙච්ච දේවල් බැලුවා. අපි පොඩ්ඩක් මේ මුට්ටි ටික බිඳගෙන යන්. මොනවා හරි තිබ්බොත් බැරි වෙලාවත් අපිට අර කොයින් රත්තරන් පාට කොයින් වගේ ටික වටිනවා. ඒක හින්දා තමයි මේ ටික බලන්න ඕනේ. හරි එතන මොකුත් නෑ. මෙන්න මේවට හිර වුණාම උට එන්න බැරි වෙනවනේ. ඌ මෝඩයා මගේ පැත්තටමයි එන්න හදන්නේ. ඒකයි ඌට ඔහොම වුනේ. හරි. දැක්කනේ ඉතින් මාත් එක්ක හැප්පෙන එක කරන්න බැරි වැඩ, අමාරු වැඩ නෙමෙයි, කරන්න බැරි වැඩ. මුට්ටි දිගේ මොකුත් නෑ නේ. මෙන්න දම් පාට කොයින් එකක් වගේ එකක් හම්බුණා. මොකක්ද දන්නේ මං ඒක නම් දන්නේ නෑ. මෙන්න ඉන්නවා බතලයා. අමු බතලයා. අපි පොඩ්ඩක් යන් එහාට. හරි. මං පොඩ්ඩක් අමු බතලයාගේ ආයි මූණ පොඩ්ඩක් බලලා ආවා. අඩෝ සුපිරියෙන්. පට්ට බූරු මොලයක් තියෙන්නේ. මෙතනින් එහාට යද්දි අපි යනවා වෙනම ලෝකයකට. හරි ගයිස් ඉතින් ගණන් ගන්න එපා මට පොඩි ඇඩ් එකක් ගියා. මේ ටික අපි ස්කිප් කරලා දාමු. ඔන්න අපි ආවා අලුත් ලෝකෙ. අපි අතන චෙක් පොයින්ට් සෙට් කරගමු. ඊට පස්සේ අර ඌට පිටිපස්සෙන් සමුරායි ප්‍රහාරයක් එල්ල කරමු. හරිද? එහා පැත්තෙන් සමුරායි ප්‍රහාරයක්. මෙන්න මෙහෙම ගිහිල්ලා මුට මෙහෙම ඇනලා අන්න ඉවරයි.. හරි, ඔන්න එහෙනම් අපි අලුත් පොට් එකට ආවා. අපි එහෙනම් ඊළඟ එපිසෝඩ් එකේදී මෙතනින් එහාට යමු. ඉතින් කියන්න තියෙන පොඩි දෙයයි, මාව YouTube එකේ අය මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. TikTok එකේ අය ෆලෝ කරන්න, වීඩියෝ හොඳ නම් වීඩියෝ එක ලයික් එකකුත් දාන්න. ඔයාලට මේ ගේම් ප්ලේ එක ගැන කියන්න තියෙන ඒවා පහළින් කමෙන්ට් එකකුත් දාන්න යන්න. එහෙනම් හැමෝටම ජය වේවා. ඊළඟ එපිසෝඩ් එකෙන් හම්බ වෙමු.